හායි මගේ යාළුවනේ. ඉතින් වෙනද වගේම අදත් ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ Chamo bro YouTube channel එකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ router එකක banner සම්බන්ධව. මම මේ වීඩියෝ එකෙන් login banner හා MOTD banner ගැන කතා කරනවා. මුලින්ම අපි MOTD banner ගැන කතා කරමු. MOTD කිව්වේ message of the day කියන එක. මෙතනදී අපි router එකේ configuration mode එකේදී banner MOTD කියන command එක පාවිච්චි කරනවා. ඒ වගේම අපිට banner MOTD එකත් එක්ක අපිට පෙන්වන්න ඕන මැසේජ් එක දෙන්න ඕනේ. ඒ මැසේජ් එක වෙන් කරලා හඳුනා ගන්න අපි ඩොලර් කැරක්ටර් දෙපැත්තට පාවිච්චි කරන්න ඕනේ. මම දැන් ඒක ඔයාලට කරලා පෙන්නන්නම්. මම මෙතනදී අපිට පෙන්වන්න ඕන මැසේජ් එක විදිහට දෙන්නේ welcome Cisco router කියන මැසේජ් එක. මම දැන් show run කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔයාලට දැන් මෙතනදී බලා ගන්න පුළුවන් running config file එකේ MOTD banner එක විදිහට මම type කරපු එක add වෙලා තියෙනවා. දැන් අපි මෙතනින් exit වෙලා බලමු. හරි දැන් ඔයාලට මෙතනදී MOTD banner එක විදිහට මෙතන welcome Cisco router කියන එක වැටලා තියෙනවා බලා ගන්න පුළුවන්. දැන් අපි banner login ගැන කතා කරමු. banner login එක යොදන්න අපිට banner login කියන command එක පාවිච්චි කරනවා. මෙතනදී banner MOTD එකේ වගේම banner login command එකත් එක්ක message එක දෙන්න ඕනේ. ඒකටත් දෙපැත්තට ඩොලර් කැරක්ටර් අපි පාවිච්චි කරන්න ඕනේ. මම දැන් ඒක ඔයාලට කරලා පෙන්නන්නම්. හරි මම දැන් ඔයාලට show run කරලා ආපහු පෙන්නන්නම්. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් login banner එක විදිහට login Cisco router කියන එක add වෙලා තියෙනවා. අපිට login banner එක පේන්න නම් අපිට console එකට log වෙන්න වෙනවා. මම දැන් console එකට log වෙන password එකක් දානවා. මම ඒක කලින් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක කතා කරා. හරි මම දැන් මෙතනින් exit වෙනවා. දැන් ඔයාලට login banner එකක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි router එකට MOTD banner එකක් හා login banner එකක් යොදාගන්නේ. ඉතින් අද වීඩියෝ එකනොත් ඔයාලට දෙයක් දැනගන්න ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. තවත් වෙනස් දෙයක් එක අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. මගේ යාළුවෝ හැමෝටම සුබ දවසක්.